මේ සභාවේ කොල්ලන්ට කිව්වොත් එහෙම, මම කිව්වොත් මේ කොල්ලෝ 4-5 දෙනෙකුට උන්ට සල්ලි දෙන්න ඕනේ නෑ. මම ඔත ඉස්සරහා දොරෙන් එන්නම්. උඹලට තියෙන්නේ මං එද්දි එක පාරටම නැවෙන්න. බිම හරිද? නැවිලා නමස්කාර කරන්න තියෙන්නේ. මම දවසකට ජීප් එකේ එන්නම්, දවසකට කාර් එකේ එන්නම්, කාර් එකට තව කාර් එකක එන්නම්, තව කාර් එකේ හරි ඉල්ලගෙන වාහනයක එන්නම්. උඹලට තියෙන්නේ මං එනකොට වඳින්න කියලා. මේ කරන්නේ නැද්ද? මේකේ ඉන්න කොල්ලෝ ටිකකටයි කෙල්ලෝ ටිකකටයි කරන උන් වඳිනවා. බයිබලේ කියනවා දේවදූතයෙකුටවත් එසේ කළ යුතු නෑ කියලා. මේ සෝබන කාර්යයන්ගෙන් එළියට යන්න. ගෞරවය අයිති දෙවියන් වහන්සේට. ආමේන්. ස්තුතිවන්ත වීම අයිති දෙවියන් වහන්සේටයි. හලෙලූයා. ඉතින් දැන් බොහෝ වෙලාවට දන්නවද මේ ප්‍රශංසාව ගෞරවය දෙවියන් වහන්සේට දෙන්න ඕනේ. ඔබ දන්නවද යක්ෂයා ස්වර්ගයෙන් පහළට වැටෙන ප්‍රධාන හේතුව තමයි දෙවියන් වහන්සේට අයිති ගෞරවය ප්‍රශංසාව තමන් වෙතට ඇදගත්තා. යක්ෂයා මේ පොළොවට ඇවිල්ලා දන්නවද මිනිස්සුන්ව ඔසවනවා ප්‍රශංසාව හා ගෞරවය ලබන්නට. ඕකට කියන්නේ මම රාජපක්ෂ ස්පිරිට් එක. රාජපක්ෂ ස්පිරිට්.